අද මම උදේ පාන්දරම පිටත් වුණා මේ දුන්හිඳ දියඇල්ල බලන්න. එතකොට මම දුන්හිඳ දියඇල්ලට ආවේ බදුල්ල නගරේ ඉඳලා. බදුල්ල නගරේ ඉඳලා කිලෝමීටර් 4ක් 5ක් වගේ සීමාව ඇතුළත මෙතෙන් ස්ථානයට මේ ස්ථානයට එන්න පුළුවන්. නුවර ඉඳලා එනවා නම් නුවර බදුල්ල මාර්ගයේදී මෙන්න මේ වගේ වංගුවත් එක්කම මෙන්න මේ අර නරඹුන් මැදිරියට යන්න ඒ තියෙන ස්ථානයේ ඒ බෝඩ් එක ගහලා තියෙනවා. එතනින් කෙලින්ම ඔයාලට හොයාගන්න පුළුවන් මේ ස්ථානය අමාරු වෙන්නේ නැහැ. කාරණය තමයි ඔයාලා මේ ස්ථානයට එන්න හිතනවා නම් පුළුවන් තරම් උදේම එන්න. මොකද මමත් මේ උදේම ඇවිල්ලා ඉන්නේ. ඒක නිසා සෙනග ගොඩක් නැහැ. සාමාන්‍යයෙන් 9 10 11 වෙනකොට නම් කොහොමද මෙතන සෙනගින් පිරීලා යනවා. එතකොට ඔයාලට මේ දියඇල්ල බලා ගන්න දුෂ්කරතාවයන් මතුවේ. ඒක නිසා හැකිතරම් උදේම ඇවිල්ලා Tamanගේ මෙහි ගමන ඉවර කරගෙන බදුල්ලේ තියෙන අනිත් ස්ථාන වලට ඔයාලට යා ගන්න පුළුවන්. මෙතෙන්දී ප්‍රවේශ මාර්ගයෙන් ඔයාලා ටිකට් මිලදී ගැනීමක් අවශ්‍ය වෙනවා කරන්න. ඒ කියන්නේ ටිකට්පත් මිලදී අරගෙන ඇතුළට කිලෝමීටර් 1.5ක් ආසන්නව කිලෝමීටර් 1.5ක් ගියාට පස්සේ ඇතුළට දියඇල්ල බලා ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඔන්න දියඇල්ලේ සද්දේ හොඳටම ඇහෙනවා. මේ දවස් ටිකේම වැස්සා. වැස්ස නිසා හොඳටම ලොකු වතුර පාරක් මේකෙන් ගලාගෙන යනවා ඇති. දුන්හිඳට එනවා නම් ඔයාලා මෙන්න මේ මාර්ගේ තමයි යන්න ඕනේ. කිසිම අපහසුතාවයක් නැහැ. හොඳට මාර්ගේ හදලා තියෙන්නේ. දියඇල්ල තියෙන ඔන්න අපි දියඇල්ල තියෙන ස්ථානයට ආවා. මේ තමයි නරඹුම් මැදිරිය. මේ ස්ථානයේ ඉඳලා ඔයාලට දියඇල්ල view එක ඉතාමත් හොඳට බලා ගන්න පුළුවන්. දියඇල්ලේ ඔයාලට පේනවා ඇති පැහැදිලිවම මේ පටන් ගන්න ස්ථානයේ. ඒ කියන්නේ මුදුන පොඩි කපොල්ලකින් පටන් ගන්නෙ. පොඩියට වතුර පාර පටන්ගෙන පල්ලෙහාට ඇද හැලෙනකොට විශාල ඒ කියන්නේ පළල් වෙලා තමයි පල්ලෙහාට කඩාගෙන හැලෙන්නේ. මේ දියඇල්ලට සාරිපොටේ ඇල්ල කියලත් නමක් ලැබිලා තියෙනවා. ඔයාලටම හිතා ගන්න පුළුවන් මෙන්න මේ ස්ථානයේ අර කඩාගෙන හැලෙන තැන මීදුමක් වගේ තමයි පේන්නේ. ඒ කියන්නේ අර සාරියක් වගේ මේක කඩා හැලෙන නිසා වෙන්න ඇති. මේ මීදුම මේ නරඹුම් මැදිරියේ පැත්තටම එනවා. වහිනවා නිකන් පින්නක් වැටෙනවා වගේ තමයි මේ ස්ථානේ ඔක්කොම තෙත් වෙලා තියෙන්නේ. ඒ මීදුම් පාර නිසා. මෙතෙන්දී මම දැකපු අසතුටුදායක දෙයක් මම දැක්කා. ඒක අනිවාර්යයෙන්ම මම කියන්න ඕනේ. මේ පල්ලෙහා ස්ථානේ ඔයාලට පේනවා. ඉහළ ඉඳලා පුදුම සැඩ ජලපහරක් තමයි පල්ලෙහාට එන්නේ. එතකොට මෙතෙන්දී අපේ නරඹන්න එන අය කරන වැරද්දක් පල්ලෙහා මම දැක්ක කීප දෙනෙක්ම මේ සෙල්ෆි ගහනවා මේ පල්ලෙහා මැද හරියේ ඉඳලා. ඒ වගේ දෙයක් කවදාවත් කරන්න එපා. මොකද ඔයාලටම පේනවා මේ ජල ධාරාවෙත් එක්ක පල්ලෙහාට පුදුම සැඩ ජලපහරක් තමයි පල්ලෙහාට ගලාගෙන යන්නේ. අනික වතුරේ පාට හොඳට බැලුවොත් ඔයාලට පේනවා සුදු පාටක් නෙවෙයි තියෙන්නේ දුමුරු පාටක්. දියඇල්ලක වතුර දුමුරු පාටක් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඕක කොයි වෙලේක හරි සැඩ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ පහර එකපාරට මේ පල්ලෙහාට වැටෙන හරිය ජල මට්ටම ඉහළ නගින්න පුළුවන්. එතකොට මේ වගේ තැනකදී මෙන්න මේ වගේ මැද හරියක හිටියොත් එහෙම ඔයාලා අනිවාර්යයෙන්ම මේ පල්ලෙහාට එන ජල ප්‍රවාහයත් එක්ක ඔයාලට පීනලා බේරෙන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට කොච්චර හොඳට පීනන්න පුළුවන් වුණත්. ඉතින් පොඩි දරුවෙක් එක්ක එහෙම ගිහිල්ලා අර මැද හරියට ගියොත් එහෙම ක්ෂණිකව විනාඩි කිහිපයක් ඇතුළත මේ වතුර පාර පල්ලෙහාට ගලාගෙන යනකොට ඉහළ නැංගොත් එහෙම ඔයාලට මේ හරියට එන්න වෙන්නේ නැහැ. ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඉතින් මම දැක්කා මෙතන ලෙස්ස අර මැද හරියට ගිහිල්ලා සමහර කට්ටිය සෙල්ෆීස් ගන්නවා පොඩි ළමයිමුත් එක්ක. ඒ වගේ දෙයක් කරගන්න එපා. මේ වගේ ලස්සන තැනකට ඇවිල්ලා ඒ සුන්දරත්වය විඳගෙන පරිස්සමෙන් ගෙදර යන්න. ඔන්න නරඹුම් මැදිරියට ආවට පස්සේ මේ දියඇල්ල පේන විදිය. උසින් මේක මීටර් 64ක්. මීටර් 64ක් කියලා කියන්නේ අඩි වලින් ගත්තොත් අඩි 210ක් වගේ. අඩි 210ක් විතර උසයි මේ දියඇල්ල. ලංකාවේ තියෙන ලස්සනම දියඇල්ල වලින් එකක්. ඔන්න දුන්හිඳත් බදුල්ල ආවට පස්සේ අපි බලලා ඉවර කරා.